අයිබෝන් ඔයාලා හැම දෙනාටම welcome back to kalyanijayalath on kingdom channel. Today I would like to share with you how to make a Chinese collar. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා Chinese collar එකක් කොහොමද අපි පහසුවෙන් මහගන්නේ කියලා. ඉතින් මේකට Chinese collar කියනවා, ඒ වගේම national collar එක කියනවා. ඉතින් ගොඩක් නම් වලින් මේ collar එක හඳුන්වනවා. ඉතින් මේ සඳහා ඔයාලට මූලික පතුරමක් අවශ්‍ය වෙනවා. මම මෙතනදී මූලික පතුරම හදාගන්න විදිහ කියලා දෙන්නේ. මොකද මම ගොඩාක් වීඩියෝස් දාලා තියෙනවා කොහොමද මූලික පතුරමක් කරගන්නේ කියලා. ඉතින් ඔයාලා දැනටමත් ඒ වීඩියෝස් බලන්න නැත්නම් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. ඒක බලලා ඔයාලට පුළුවන් ඔයාලගේ මූලික පතුරම හදාගන්න. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය වෙනවා කරවට නැත්නම් උරහිස හතරට බෙදලා ඒකෙන් අඟල් භාගයක් අඩු කරලා අපේ කරවටයි කරපළලයි හොයාගන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට ලකුණු කරගන්න පුළුවන්. ඉදිරිපස කර ගැඹුරට අපි තව අඟල් 4.5ක් හෝ අඟල් 4ක් එහෙමත් නැත්නම් ඔයාලට 5ක් වුණත් ගන්න පුළුවන්. මේ සම්පූර්ණ එකතුව ඉදිරිපස කර ගැඹුරේ 8ක් දක්වා ගත්තට කමක් නැහැ. ඊට වඩා වැඩි කරගන්න එපා. එහෙම වුණත් ඔයාලට ප්ලැකට් එකක් දාගන්න වෙනවා. ඉතින් මේ විදිහට ඔයාලා කැමති ඩිසයින් එකකින් මේ ඔයාලට මේ ඉදිරිපස කර ගැඹුර හදාගන්න පුළුවන්. මම මෙතනදී මෝස්තර 3ක් ඔයාලට පෙන්නනවා. ඔයාලා කැමති මෝස්තරයකට ඔයාලගේ ඉදිරිපස මේ විදිහට කර හැඩ කරගන්න පුළුවන්. ඉතින් මේ සඳහා ඔයාලට පේපර් ස්ට්‍රිප් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලා මේ විදිහට කැමති කර හැඩයක් නිර්මාණය කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් පේපර් ස්ට්‍රිප් එකක් පාවිච්චි කරලා මේ කර හැඩය ඔයාලා ඒ මත තියලා කපා ගන්න. ඊට පස්සේ ඔයාලා පාවිච්චි කරන්න ගන්න රෙද්ද මත ඒ පේපර් ස්ට්‍රිප් එක තියලා හොඳින් අයන් කරගන්න ඕනේ. ඉතින් මම වීඩියෝ එකේදී මේ දේවල් කොහොමද කරගන්නේ කියලා ඔයාලට පහසුවෙන් කියලා දෙනවා. ඉතින් තවමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම වෙනදා වගේම like දාන්න, share කරන්න අමතක කරගන්න එපා. ඉතින් මේ විදිහට මගේ blog එක තියාගෙන මම මගේ පිටුපස කර ගැඹුරට අඟලක් තියාගෙන කපා ගන්නවා. ඉතින් මම මේ ඉදිරිපස කොටස කපපු නිසා මගේ පිටුපස අත්කට සඳහා මං අඟල් භාගයක් මෙහෙම වැඩිපුර උස්සලා තමයි කපා ගත්තේ. මොකද පිටුපස අත්කට අපේ වැඩිපුර අවශ්‍ය නිසා අඟල් භාගයක්. දැන් මම මේ විදිහට ඉදිරිපස මගේ අත්කටස හරියට කපා ගත්තා. දැන් අපි ඉදිරිපස කර ගැඹුර අපි ගණන් මිමි එකතු කරලා හදාගත්තේ මිමි වලට අණුව මේ විදිහට අපි කපා ගන්න ඕනේ. ඉතින් මතක තියාගන්න මේ මැද නම්මක් ඇතුව තමයි මම මේ ඉදිරිපසයි පිටුපසයි කපා ගත්තේ. දැන් අපි බලමු අපේ පේපර් ස්ට්‍රිප් එක පාවිච්චි කරලා කොහොමද අපේ මේ නෙක් ඩිසයින් එක හදාගන්නේ කියලා. ඉතින් මේ විදිහට ඔයාලා කැමති ඩිසයින් එකක් හදාගන්න. ඔයාලා දැක්කා මම කොහොමද කර කොටස හදාගත්තේ කියලා. මෙතනදී සම්පූර්ණ ඉදිරිපස කර ගැඹුර මම ඔයාලට කිව්වා 8ක් දක්වා ගන්න. ගොඩක් කෙට්ටු කෙනෙක් නම් ඉදිරිපස කර ගැඹුර 7ක් 6මාරක් වගේ ගත්තත් කමක් නැහැ. ඒ කියන්නේ අපි අර මූලික ප්‍රධාන ඒ කර හැඩය ඇඳගත්තට පස්සේ එතෙන් සිට අඟල් 3ක් හෝ 4ක් හෝ ඔයාලට ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් අඟල් 4ක් 5ක් උනත් ගන්න පුළුවන්. ගොඩක් මහත කෙනෙක් නම්. ඉතින් මේ විදිහට මම මගේ ඩිසයින් එක නිර්මාණය කරගන්නවා. දැන් අපිට අවශ්‍ය වෙනවා අපි පාවිච්චි කරන රෙදි කොටස. ඊට පස්සේ අපි මේක මේ විදිහට ඇලවෙන පැත්ත කන පිට උඩින් තියලා කන පිට පැත්තෙන් තියලා මේ විදිහට වටේම මහගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක අනවශ්‍ය කොටස් කපා ගන්න. මෙතනදී අපි අපේ ඉදිරිපස කර හැඩය සඳහා තව දෙපැත්තෙන් නමාගෙන මහ ගන්නවා. මම මේක තව ටිකකින් ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මේ විදිහට කලින් මම මහගත්තේ මට මේක පාලනය කරගන්න එතකොට ලේසි නිසා. දැන් මේ විදිහට ගත්ත රෙදි කොටස අපි බ්ලවුස් එක නිර්මාණය කරගන්න රෙද්ද මත තියලා දැන් මගේ මේ රෙද්ද තියලා තියෙන්නේ මම කන පිට පැත්ත.
මගේ හොඳ පිට තියෙන්නේ අනිත් පැත්තේ. මේ විදිහට මම මේ හැඩය කපලා ඉවත් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මේක පින් කරගන්න පුළුවන්. පින් කරගෙන අපි මේ ඩයිමන්ඩ් ෂේප් එකට හදාගෙන තියෙන මේ ඩිසයින් එක වටේට මහගෙන එනවා. ඉතින් මේක මහලා ඉවර වුණාට පස්සේ ඔයාලට පුළුවන් මේ ඉහළිනුත් වටේම කපලා නමා ගන්න. මම ඒක තව ටිකකින් ඔයාලට කියලා දෙනවා. මේක කපලන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් මේ විදිහට නමන්නත් පුළුවන්. ඉතින් මම ඊට කලින් මේ වටේම මහගෙන එනවා. දැන් බලමු කොහොමද මේ පින් කරගෙන අපි මහගන්නේ කියලා. ඉතින් මම මේ විදිහට මහගත්තා. ඉතින් ඔයාලට මම කිව්වා මේ ඩයමන්ඩ් ෂේප් එකේ වටේට අපි මහගන්න ඕනේ කියලා. මම ඒ කොටසත් මහගෙන තියෙනවා මේ විදිහට. ඒක මහනකොට අපි රෙද්ද මත තියලා තමයි මහගන්නේ. ඊට පස්සේ අඟල් කාලක් තියාගෙන මේ විදිහට කට් මාක් දාගන්න. දැන් ඔයාලට පුළුවන් මේක හොඳින් අයන් කරගන්න. හොඳින් අයන් කරලා අපේ රෙද්දේ හොඳ පිට පැත්තට මේක හරව ගන්න ඕනේ. ඔයාලා දන්නවනේ අපි මේක තියාගත්තේ අපේ රෙද්දේ කන පිට පැත්තට. ඊට පස්සේ මේක හොඳ පිට පැත්තට හරවලා නැවත හොඳින් අයන් කරගන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලට පේනවා දැන් අපි රතු පාටින් මේ ඩයමන්ඩ් මේ අලුව කෑල්ල වගේ තියෙන පැත්ත තියෙනවනේ. මෙන්න මේ විදිහට චූටියට හිනියට පයිපින් එක වගේ හිටින්නට තියාගෙන වටේම පින් කරගන්න. ඊට පස්සේ මැෂිම ළඟට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේක ලස්සනට මහගන්න. ඉතින් මම මහන්නේ කළු නූලෙන්. ඔයාලට ඕනනම් පුළුවන් මේ රතු නූල පාවිච්චි කරලා මේ රතු පාට පයිපින් එක නිසා ඒ වටේ විතරක් රතු පාටින් මහගන්න. ඉතින් මම නූල් මාරු කරන්න යන්නේ. මම කළු නූලෙන්ම තමයි මේක වටේම මෙහෙම මහගන්නේ. දැන් මේ තියෙන්නේ මම මසානෙම කරගත්ත මගේ කර කොටස. දැන් අපි උරහිස් දෙක මේ විදිහට තියාගෙන මේක මූට්ටු කරගන්න ඕනේ. ඊට පස්සේ මේක ඕලොක් කරගෙන අපිට පුළුවන් අපේ කොලර් එක සඳහා අවශ්‍ය දිග මැන ගන්න. මම මේ විදිහට පින් කරගත්ත. දැන් මම මේක මූට්ටු කරගන්නවා. ඉතින් මම මේක මූට්ටු කරලා ඕලොක් කරගෙන තියෙනවා. දැන් අපි බලමු අපේ කොලර් එක සඳහා කොපමණ ප්‍රමාණයක් අපිට රෙදි පේපර් ස්ටිප් අවශ්‍ය වෙනවද කියලා. දැන් මේ විදිහට දෙකට නමාගෙන ටේප් එක වටේම තියලා මනින්න. එතකොට එක පැත්තක මිම්මක් තමයි අපිට ඉන්නේ. ඒක දෙකකින් වැඩි කරගන්න. ඉතින් මට එනවා අඟල් 7ක්. ඒ කියන්නේ අඟල් 14යි. ඒකට තව අඟල් 2ක් එකතු කරලා පේපර් ස්ටිප් එකක් මේ විදිහට ගන්න. ඉතින් කැන්වස් එකක් ගන්නවා නම් ගොඩක් හොඳයි. මොකද අපි කොලර් එක මහනකොට ටිකක් ඝනකමට තියෙනකොට මේක ලස්සනට ඉසිලා තියාගන්න පුළුවන්. ඉතින් ඔයාලා දැක්ක මම මේ 14ට අඟල් 2ක් එකතු කරගත්තා. ඉතින් මේ අඟල් 16 දෙකට බෙදාගෙන ඒ කියන්නේ අඟල් 8ක් හිටින්නට මැද නැම්මක් ඇතිව මම පේපර් ස්ටිප් එක නැත්තම් මේ කැන්වස් එක නමා ගන්නවා. ඉතින් කැන්වස් එක පොඩ්ඩක් ඝනකමින් වැඩි පේපර් ස්ටිප් එකට වඩා. ඉතින් මේ විදිහට මම අඟල් 3ක් පළලට අරගෙන දිගට මම ගත්ත අඟල් 8ක්. ඒ කියන්නේ ඔයාලා දැක්ක මගේ උරහිස පල්ලට මම ගත්තේ අඟල් 13. මම ඒක 4ට බෙදලා ගත්ත. ඒකෙන් අඟල් භාගයක් අඩු කරලා ගත්ත මේ අඟල් 2යි 4න් 3ට. ඒ කියන්නේ කර පල්ලට මම තව අඟල් කාලක් එකතු කරලා මම මේ පේපර් ස්ටිප් එකේ නැත්නම් මේ කැන්වස් එකේ උස ලකුණු කරගත්තා. එතෙන් සිට අඟල් භාගයක් මම නැවත පහළට දැම්මා. දැන් ඔයාලට පේනවා මම මේ විදිහට හැඩ කරගන්නවා. එතන තියෙනවා කර්ව් හැඩයක්. එතෙන් සිට ඒ හැඩය ඇඳගත්තට පස්සේ එතෙන් සිට අඟලක් මම වටේම ලකුණු කරනවා මේ විදිහට. මේ තමයි අපේ කොලර් ස්ටිප් එක. දැන් මේක අපි කපා ගන්නවා. ඉතින් මේ කොටස තමයි අපි රෙද්දක් මත තියාගෙන අයන් කරගන්න ඕනේ. ඉතින් මේ රෙදි කොටස මත අපි මේක තියාගන්න ඕනේ. ඉතින් ඔයාලට
ගොඩාක් පහසු ක්‍රමයක් තියෙනවා. අපි කරුණාකර පටි කපනවා වගේ ඒ වගේ රෙදි කොටසක් අරගෙන ඒ කියන්නේ හැඩයට අපි මේ කැන්වස් එක තියලත් කපා ගන්න පුළුවන්. ඉතින් එහෙමත් නැත්නම් සාමාන්‍ය විදිහට කපා ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලා අපි ලේන්සුවක් වගේ හැඩයට රෙදි කොටසක් අරගෙන මේක ඇලේට තියලා කපා ගත්තොත් ලේසියෙම මේක අපිට නීට් එකට මහ ගන්න පහසු වෙනවා. විශේෂයෙන් කොලර් එකක් මහන්න අමාරු කෙනෙකුට මම නැවතත් වෙනම වීඩියෝ එකකින් ඒ ටිප්ස් එක ඒ වගේ ටිප්ස් කියලා දෙන්නම්. ඉතින් මේකෙදි මම තව ටිප් එකක් ඔයාලට කියලා දෙනවා. ඒ ක්‍රමය අනුගමනය කරන්නේ නැතුව පහසුවෙන්ම කොලර් එක හදාගන්න විදිහ. මෙතනදී මම ගත්තේ කර්ණාකාර හැඩයකට නෙමෙයි මේ කොලර් එක කපා ගත්තේ සාමාන්‍ය රෙදි කොටසක් උපයෝග කරගෙන. ඉතින් ඔයාලා දැක්ක මම ඒක කොහොමද කරගත්තේ කියලා. දැන් මම මේ විදිහට නමලා මහගත්ත රෙදි කොටස තවත් රෙදි කොටසක තියලා මේ විදිහට වටේම කිව්වට මේක ඉහලින් විතරක් මහගෙන එනවා. ඊට පස්සේ අඟල් කාලක් හිටින්නට මේක අපි කපා ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒක කට් මාක් දාගෙන හොඳින් අයන් කරගන්න. අයන් කරගත්තට පස්සේ අපිට මේක නවාගෙන පහලින් නැවත අඟල් කාලක් තියෙන්න අපි අනවශ්‍ය කොටස් කපලා ඉවත් කරගන්නවා. ඉතින් කොලර් එකක් ඇත්තටම ඇඳුමකට අල්ලා ගන්න අමාරු නැහැ. පුරුදු වෙනකන් තමයි ඔයාලට ගොඩක් අමාරුයි කියලා දැනෙන්නේ. ඉතින් මේ විදිහට අඟල් කාලක් මම වටේම තියන් කපා ගන්නවා. ඉතින් මේ කපාගත්ත කොටස තමයි මේ අඟල් කාල තමයි අපේ කර වටේට අල්ලා ගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ අඟල් කාල උඩින් වටේම මැස්මක් ගහගෙන ඉන්න පහසුවෙන් ඒක ඔයාලට එතකොට තේරුම් ගන්න පුළුවන්. ඊට කලින් ඔයාලට පුළුවන් මේ විදිහට මැද හොයාගෙන කට් මාක් එකක් දාගන්න. ඉතින් මෙතනදී මම මහ ගන්න යන්නේ නැහැ. ඔයාලට පුළුවන් මේ අඟල් කාල වටේට මැස්මක් ගහගෙන ඉන්න. ඒ දෙක මූට්ටු හිටින්න නෙමෙයි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ මැද ඉඳලා පිටුපස කර මැද හරියට හොයාගෙන මේ කොලර් එක අපි මේ විදිහට තියාගෙන දෙපැත්තම මහ ගන්න. මොකද ඔයාලට මම මීට කලින් මේ රවුන්ඩ් කොලර් එක අල්ලගන්න විදිහත් කියලා දුන්නා. ඉතින් ඒ විදිහටම තමයි මේකට අල්ලගන්නේ, වෙනසක් නැහැ. ඉතින් වෙනසකට තියෙන්නේ මෙන්න මේ විදිහට පොඩ්ඩක් කට් මාක් දාගන්න ඉදිරිපස කර දෙපැත්තට. මේක ඉතින් මම ඔයාලට කියලා දෙන්න පුංචි රහසක්, මේක කරලා බලන්න. එතකොට ඔයාලට මේ රැලි නැතුව ලස්සනට කොලර් එක මහ ගන්න පුළුවන්. මේ විදිහට ඉදිරිපසට විතරක් පුංචියට කට් මාක් දාගන්න. ගොඩාක් වැඩිපුර දාන්න එපා. මොකද මේක අපි අඟල් කාලයකට තමයි මහගන්නේ. ඉතින් මේ විදිහට ඔයාලා මහගත්ත මේ අල්ලගත්ත කොලර් එක තියෙනවනේ. දැන් අපිට තියෙනවා මේ විදිහට නමාගෙන ඔයාලා කැමති හැඩයක් මේකෙන් නිර්මාණය කරගන්න. කෙලින් අඳින්නත් පුළුවන්. එහෙමත් නැත්නම් කර්ව් එකට මෙහෙම ගන්නවත් පුළුවන්. ඉතින් ඔයාලා කැමති විදිහකට මේ කොලර් එකේ හැඩය ඔයාලා නිර්මාණය කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒක අපි මහගෙන මේ අනවශ්‍ය කොටස් කපා ගන්න ඕනේ. මෙතනදී නැවතත් බලන්න ඔයාලට මේක එකපාර කර්ව් එකට අඳින්න බැරි නම් මේ විදිහට කෙලින් ඉරක් ඇඳලා ඊට පස්සේ කර්ව් එකට මේ විදිහට ඇඳ ගන්න. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් රුපියලි කාසියක් වගේ තියලත් මේ වටේ හැඩය ගන්න අමාරු නම්, අතින් ඇඳ ගන්න අමාරු නම් දැන් මේ විදිහට මහ ගන්න. දැන් ඔයාලට මෙතනදී කරන්න තියෙනවා පුංචි දෙයක්. මේ විදිහට කපාගෙන පුංචි කෑල්ලක් ඉතුරු වෙන්න මෙහෙම තියාගන්න. එතකොට මේක ලේසියෙන්ම අපිට අපේ කොලර් එක වටේට රැඳිලා තියෙනවා. ඉතින් ඔයාලට ඒක අමාරු නම් ඒ විදිහට කරන්න අවශ්‍ය නැහැ. ඒ කොටස කපලා ඉවත් කරන්න සම්පූර්ණයෙන්ම. අපිට ඒක ලේසි වෙනවා අපේ මේ කොලර් එක ලස්සනට පහසුවෙන් රඳවා තබා ගන්න. ඒ නිසා තමයි මම මේ විදිහට කරන්නේ. ඉතින් මේ විදිහට අපි වටේටම දැන් අනිත් පැත්තත් මේ විතර මහගෙන වටේටම තියලා පින් කරගන්න. අනිත් එක මම මේ කොලර් එක අල්ලගත්තේ කන පිට පැත්තෙන්. ඉතින් ඔයාලට පුළුවන් මේක හොඳ පිට පැත්තෙන් අල්ලගෙන කන පිට පැත්තෙන් අවසන් කරන්න. ඉතින් දෙපැත්තෙම ඔයාලට ඒක කරන්න පුළුවන්, ඒක ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම කන පිට පැත්තෙන් පටන් අරගෙන මගේ කොලර් එක මම අසානිම කරගන්නේ හොඳ පිට පැත්තෙන්. ඉතින් ඔයාලට ඒක පේනවා. ඉතින් මේ තියෙන්නේ අපි පින් කරගත්ත අපේ කොලර් එක. දැන් අපි මේක වටේටම මිලිමීටර 1ක් හෝ 2ක් හිටින්නට ගානට මහගෙන එන්න. ඉතින් ඔයාලට කැමති අත්මෝස්තරයක් මේ සඳහා යොදා ගන්න පුළුවන්.
ඔයාලා දන්නවා ගොඩක් අත්මෝස්තර කරගන්නේ කොහොමද කියලා. ඉතින් මම ඒ කොටස් ඔයාලට පෙන්වන්න යන්නේ මොකද මගේ මෙතන මූලික අරමුණ මේ කොලර් එක හදාගන්න විදිහ නිසා. ඉතින් ඔයාලා කැමති අතක් යොදාගෙන ඔයාලගේ බ්ලවුස් එක නිමා කරගන්න පුළුවන්. ඉතින් මේක බ්ලවුස් වලට විතරක් නෙමෙයි ගවුම් වලටත් ලස්සන කොලර් එකක්. ඉතින් ඉදිරියේදී මම ඔයාලට තවත් ලස්සන මොස්තර අරගෙන ඉන්න බලාපොරොත්තු වෙනවා. දිගටම රැඳිලා ඉන්න. අමතක කරන්න එපා. ලයික් දාන්න, ෂෙයා කරන්න, යාළුවොත් එක්ක බෙදා ගන්න මගේ වීඩියෝස්. ඉතින් මේ තියෙන්නේ අපි මසා නිම කරගත්ත අපේ චයිනීස් කොලර් එක සහිත බ්ලවුස් එක. ඉතින් මං හිතනවා ඔයාලා යම් දැනුමක් මේ වීඩියෝ එකකින් ලබා ගන්න ඇති කියලා. ඉතින් නැවතත් ඔයාලා හැමෝටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින් මම ඔයාලා හමු වීමට බලාපොරොත්තු වෙනවා. මම ගොඩක් ප්ලේලිස්ට් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ ප්ලේලිස්ට් බලලා ඔයාලගේ මැහුම් දැනුම වැඩි කරගන්න, පොත්පත්වල ලියා ගන්න. ඉතින් නැවතත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැම දිනාටම ආයුබෝවන්. Thank you so much for watching my video. Take care. Bye bye.